breaking news on Ada Derana 24. මෙන්න දැන් ලැබුණු පුවතක්. අද දින මැදම රාත්‍රී 12 සිට බලපැවැත්වෙන පරිදි ඉන්ධන බිල සංශෝධනය කිරීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පියවරගෙන තිබෙනවා. මෙම සංශෝධනය යටතේ සියලුම ඉන්ධන වර්ගවල බිල පහළ දැමීමට නියමිතයි. යනු ඔක්ටෝබර් 92 පෙට්‍රල් ලීටර 1 බිල රුපියල් 3කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 368ක්. ඔක්ටෝබර් 95 පෙට්‍රල් ලීටර 1 බිල රුපියල් 20කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 420ක්. සුදු ඩීසල් ලීටර 1 බිල රුපියල් 30කින් පහළ නැංවෙන අතර එහි නව බිල රුපියල් 333ක්. මෙන්ම ලංකා සුපර් ඩීසල් ලීටර 1 බිල රුපියල් 9කින් පහළ දමා තිබෙනවා. ඒ අනුව එහි නව බිල රුපියල් 377ක්. භූමිතෙල් බිල රුපියල් 30කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 215ක් වෙනවා. මෙන්න එම පුවත නැවතත්. අද මැදම රාත්‍රී 12 සිට බලපැවැත්වෙන පරිදි ඉන්ධන බිල සංශෝධනය කිරීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පියවරගෙන තිබෙනවා. මෙම සංශෝධනය යටතේ සියලුම ඉන්ධන වර්ගවල බිල පහළ දැමීමට නියමිතයි. යනු ඔක්ටෝබර් 92 පෙට්‍රල් ලීටර 1 බිල රුපියල් 3කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 368ක්. ඔක්ටෝබර් 95 පෙට්‍රල් ලීටර 1 බිල රුපියල් 20කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 420ක් වෙනවා. සුදු ඩීසල් ලීටර 1 බිල රුපියල් 30කින් පහළ නැංවෙන අතර එහි නව බිල රුපියල් 333ක්. එමෙන්ම ලංකා සුපර් ඩීසල් ලීටර 1 බිල රුපියල් 9කින් පහළ දමා තිබෙනවා. යනුවෙහි නව බිල රුපියල් 368ක්. භූමිතෙල් බිල රුපියල් 30කින් පහළ දමා ඇති අතර එහි නව බිල රුපියල් 215ක් වෙනවා. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු අපගේ ඉදිරි ප්‍රවෘත්ති විකාශයන්ගෙන් බලාපොරොත්තු වන්න. Now, breaking news on Ada Derana 24. Ada Derana YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.